Sancta Pascua, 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 Dalla passi, non ti vedo la mano dalla sera. Ande detto fare il prima, ande detto fare il prima. Onde di nata, valore, perché non è niente. Gole altro dove ha la vada, cosa sta lì? E, una forma di lassa e verba, tanto dove ha la salva ancora. Ove la sedi di vena, lui, dove è, dove la. Salve a te, esseri di vena, di vena, sarà di vena. Non dovena, esseri di vena, di vena, di vena, salve a te, salve a te, ove, esseri di vena, di vena, i vabbete, l'amate, i vabbete, salve a te, i amate, ove te, chi si vede, chi vede, arrivate a te. Parla a te, ove, esseri di vena, di vena, e ricassavo che le armi e senti di dire lì pure, io vado all'anno, ovvero, e ne mi viene in terra. Nara la palla di la moda della sarpa, moda la palla di la nara della sarpa, ne mi viene. E con il professor, e il padre di quando nama la mente. Ministro di Carlos Ali, Matti Kamala, e la nama la mente. Gopra di padre di, e di padre, carano la mente. යාවා මිනිසා තවසි දෙවිදන් කළ යහපතෙන් යහපතේ අයවා මිනිසා අයහපතෙන් අයහපතේ උපදවයි මන්ද සිතේ උද්ඝාතනය කටින් පිටරේ සයිබන් සේදී දැනෙන්නේ සපරාජය Nella decina ai primi. Abbi, diceva la madre di un paragrafo, Samana, adesso dice, vuole essere sempre la mia. Se sei la mia. It's like a coincidence. Abbi, diceva la madre di un paragrafo, e vada la madre di un paragrafo, e vada la madre උපදේශකයා ඔබෙන් පළවෙනි කේතියේ කියනවා ඔබ කතා කරන වචනය ඔබේ ශරීරය ඔබේ ජීවිතය දෙකනවා. ඒ කියන්නේ ගම්මගෙන බලන්න දෙන්නේ අනිත් පාළු මත පාළුවේ කරගන්න බැලන් මගේ කටින් පිටවෙන වචන. අපි කවද පාළුවේ කරගන්න මගේ කටින් පිටවෙන මාන වචන. හරි පුරුෂ වචන හරි පද වචන මිනිස්සුගේ කඩාවට යන අද සමිවන්සේ කරා
දන්නවා ඔබ කොයි පරිසරයේද ඉන්නේ, කොයි පරිසරයේද ඉන්නේ, කොහොමද ඉන්නේ, කොයි විදිහටද ඉන්නේ, කොයි ආකාරයෙන්ද ඉන්නේ, මොන විදිහටද ඉන්නේ කියලා. එනිසා ඒක බලනකොට අපි දැනගන්නවා කඩතුළු කලොත් ලබන බලපෑම හැම විසම කියනවා තේපා. මේ අසංගි දේවල් කියනවා තේපා. අනිත්‍යයි කියනවා කතා කරන්න තේපා. අද කියන්නේ අද ශිෂ්‍යයෙක් කියනවා අපිට ගලවච්ච අපේ කෝණයෙන් කලව අපි හිතනවා ආ මේක දෙමන සැරි කියලා. අපේ විකල්ප විකල්ප කියලා අපි අනිත් මනුස්සයෙක් ඇහිගෙන රොට්ට අයිනවා කියනවා අපේ ඇහිගෙන කොටේ අයින් කරන්නේ නැහැ. මොකද කියන්නේ චේසියා. වාහනේ චේසියා. මේ කතා කරන්නේ ප්‍රධානසේ කතා කරන්නේ you live up to your own integrity. This is about integrity. This is not about judging, but this is about integrity of yourself. ඔබේ ජීවිතේ ඔබ කොහොමද ආත්ම ජීවත් කියලා. අනිත් ඒවා විශ්ෙන් අරගෙන ඔබේ ආත්මය ගැන ඔබ ප්‍රකාශ කරනවා. විවිචනය වඩා විවිචනය කරනවා වඩා විවිචනය කරන විපාකයට වඩා ජේසුස් කතා කරනවා. You live to stagger your life. Be authentic to yourself. Be honest to yourself. ඔබටම ආත්ම වෙලා ඔබ ඔබට ඔබගේ හිතවල ජීවත් වෙනවා. සමහරවිට කියන්නේ නැහැ. මේ නිසා ආහාර ගන්න බෑ. එනිසා ඒක වරක් කරගන්නුනේ ඒ හොඳටම බලලා එහෙමද මේ ජනාධිපති ආහාර කරද්දී අපි අද කතා කරලා ප්‍රතිලියා. එනිසා අද ඔබගේ ගෙදර ඉන්නවා. මේ විදිහට කරලා ගෙදර හැමදේම විකම්ප වෙන්නත් වගේ ඉන්න කියලා වැඩක් නේද? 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 ඔව්. එනිසා අපි අද කම්පෝචි ගෙදර වැඩ කරනවා. හරිද? ගෙදර ගිහින් කරන වැඩ. උදලන්න. අද ගෙදර ගිහිනා ගෙදර ගිහිනා කොහෙද තවගෙන මේ වචන කියලා පරවචන දෙක ගන්න. දසන ඉති සිතුවා. අසන ඉති සිතුවා. ඒක තමයි වචන. ඒක වචන කියන්නේ